Aluthsl YouTube channel එකට ඔයාලා හැම දිනෙකම ආයිබෝවන් කියලා පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ Gmail කොහොමද offline බලන්නේ කියලා. ඉතින් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලනවා කියන්නේ ඔයාට අවශ්‍යතාවයක් ඇති Gmails offline බලන්නේ කොහොමද කියලා. ඔයා දන්නවා සාමාන්‍යයෙන් Gmail පාවිච්චි කරද්දී අනිවාර්යයෙන් internet connection එක තියෙන්න ඕනේ අපිට emails බලන්න. ඉතින් අපි phone එකට මේ email config කරොත් ඔයා දන්නවා එතනදී අපිට අනිවාර්යෙන් offline බලන්න පුළුවන් emails ටික internet නැති වෙලාවකට මොකද phone එකේ app එකෙන් Gmail app එක හරහා අපිට offline emails ටික බලන්න පුළුවන්. ඔයා නිතරම computer එකේ වැඩ කරන කෙනෙක් නම් ඔයාට අනිවාර්යෙන් ඔයා Gmail බලනවා නම් emails check කරනවා නම් ඔයාට අනිවාර්යෙන් ඔයා දන්නවා internet connection එකක් තියෙන්නම ඕනේ කියලා. ඉතින් මේකට Gmail විසින් ගොඩක් කල් මේක හඳුන්වා දීලා මේකෙදි වෙන්නේ ඔයාගේ තියෙන emails ටික ඔක්කොම offline බලන්න පුළුවන්. ඔයා කොහේ හරි visit කරාත් ඔයා කොහේ හරි ගියත් ඔයාට internet connection එක නැත්තම් ඔයාට පුළුවන් ඔයාගේ laptop එකෙන් හරි එහෙනම් ඔයාගේ desktop එකෙන් web browser එක access කරලා ඔයාගේ offline data emails ටික ඔක්කොම check කරන්න. ඒ වගේම මෙතනදී offline ඔයාට email එක send කරන්නත් පුළුවන්. එතකොට ඔයාට කොයි වෙලේ හරි internet connection එක ආව ගමන් ඔයාට Gmail web browser එකට ගිහිල්ලා Gmail එක click කරපු ගමන් ඔයාගේ ඒ යවපු email එකත් automatic send වෙනවා. ඉතින් ඒ ගැනත් වීඩියෝ එකේ මැදක් හරියදී වීඩියෝ එකේ කතා කරන්න කොහොමද ඒක වෙන්නේ කියලා. ඉතින් අපි බලමු කොහොමද Gmail offline පාවිච්චි කරන්න කියලා. මුලින්ම ඔයාගේ computer එකේ web browser එක open කරගන්න. web browser එක open කරගන්නකොට මෙතනදී අනිවාර්යෙන් ඔයා Google Chrome තමයි use කරන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාගේ Google Chrome එක open කරගන්න. open කරගෙන ඔයා Gmail එකට මුලින්ම login වෙන්න. මම මෙතන මගේ Gmail එකට log වෙනවා. log වුණාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන දකුණු පැත්තේ කෙරෝලේ තියෙන settings කියන icon එක. ඉතින් මේ settings කියන icon එක click කරන්න. click කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් see all settings කියලා තියෙනවා. ඉතින් මේක click කරන්න. click කරගත්තට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් Gmail එකේ email settings ටික තමයි මෙතන තියෙන්නේ. මේ settings වල ඔයාට බලා ගන්න පුළුවන් අන්තිමට තියෙනවා offline කියලා. ඉතින් මේ offline කියන එක click කරන්න. click කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් enable offline mail කියලා තියෙනවා. ඉතින් මේ enable offline mail එකට ඔයා ටික් කරන්න. ටික් කරාට පස්සේ ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් storage එක sync settings අතකොට security option ටික බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාගේ කැමැති දවස් ප්‍රමාණයක email store කරගන්න ඕනේද කියලා මෙතනින් අහන්නේ. ඉතින් මෙතන දවස් 30ක email ඔයාට බලන්න පුළුවන්. එහෙම නැත්නම් දවස් 90, එහෙම නැත්නම් දවස් 7. මේක ඔයාගේ කැමැත්ත පරිදි ඔයා තෝරගන්න. ඔයාට කොච්චර දවස් ප්‍රමාණයක email offline එකේ තියෙන්න ඕනේද කියලා. ඉතින් මම මෙතන දවස් 90 select කරනවා. මේකේ පල්ලෙහා තියෙනවා ඔයාට පේනවා download attachment කියලා. ඒ කියන්නේ emails එකට ඇවිල්ලා තියෙන attachment ටික download කරලා ඔයාගේ computer එකේ තියාගන්නද කියලා එක තමයි අහන්නේ. ඔයා කැමති නම් මේකට ටික් එක දාන්න. ඉතින් මම ඒකට කැමති නැති හින්දා මම ටික් එක එතනින් untick කරනවා. ඊට පස්සේ මෙතන තියෙනවා keep offline data කියලා තියෙනවා. ඊට පස්සේ remove offline data කියලා තියෙනවා. මෙතනින් ඔයා පාවිච්චි කරන්න ඕනේ keep offline කියන එක. ඉතින් මේකට ටික් එක දාලා save කරගන්න. save කරගත්තට පස්සේ ඔයාට message එකක් බලා ගන්න පුළුවන් offline not recommend shared device කියලා. ඒ කියන්නේ ඔයා මේ option එක පාවිච්චි කරනවා නම් ඔයාගේ computer එක laptop එක කාත් එක්කවත් share කරනවට ඒගොල්ලෝ recommend කරන්නේ නැහැ කියලා කියන්නේ. හරි. ඉතින් ඒක ඊට පස්සේ ඔයා got it දෙන්න. දුන්නාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් reload වෙලා ආපහු ඔයාගේ mail එකට login වෙනවා. login වුණාට පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් මෙතන sync වෙනවා. ඔයාගේ තියෙන දවස් 90ද ඒ තියෙන mails ටික ඔක්කොම offline sync වෙනවා. ඉතින් ඔයාට පේනවා ready of offline කියලා එනවා. ready of offline කියලා ආවට පස්සේ ඔයාට පුළුවන් තව පාරක් refresh කරන්න නැත්නම් reload කරන්න. reload කරාට පස්සේ මම මෙතනදී ඔයාලට පෙන්නන්නම් settings වලට ගිහිල්ලා ආපහු offline එකේ ඔයාලට පුළුවන් මේ inbox එක ඔයාලට save කරගන්න bookmark එකක් විදියට. ඉතින් control එකයි D එකයි එපුවට පස්සේ ඔයාලට bookmark එකක් විදියට save කරගන්න පුළුවන්. කැමති නම් එහෙම නැත්නම් ඔයාලට මෙතන inbox එක අරගෙන කෙලින්ම ඇදලා දාන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතෙන්ට. කැමති නම් ඇදලා දාන්න පුළුවන්.
හරි මේ විදිහට කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඩිසේබල් කරලා බලන්න. හරි. මම මෙතන මගේ ඉන්ටර්නෙට් එක ඩිසේබල් කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඩිසේබල් වුණා මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක. දැන් මගේ ඩිවයිස් එකේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක නැහැ. මම Google Chrome එක ඕපන් කරගත්තා. මෙතන මම ඉන්බොක්ස් එක දාගෙන තියෙනවා bookmark එකක් විදියට. ඉතින් මේ bookmark එක ක්ලික් කරාම ඔයාලට පේනවා මගේ email එක load වෙනවා. ඉතින් මෙතන inbox එක load වුණාට පස්සේ මගේ inbox එකේ තියෙන mails බලන්න පුළුවන්. send item read කරන්න පුළුවන්. මේ වගේ දේවල් ඔයාලට offline එකෙන් emails ටික බලා ගන්න පුළුවන්. හරි. මීට අමතරව අපිට මෙතන bookmark එක නැතුව බලන්න ක්‍රමයක් තියෙනවා. ඒ තමයි මේ close කරලා ගත්තොත් මේ browser එක මෙතන type කරන්න mail.google.com කියලා මේක ඇල්ල ඕනේ mail.google.com කියලා type කරලා enter කරාම ඔයාලට කෙලින්ම bookmark එක නැතුව ඔයාලට email inbox එකට ඔයාව redirect යනවා. හරි. ඉතින් ඔයාලට දැන් email එකක් මොකක් හරි එකක් දාන්න ඕන නම් client කෙනෙක්ට හරි කාට හරි email එකක් දාන්න ඕන නම් ඔයාලට පුළුවන් type කරලා මේ විදිහට ඔයාලට offline email එක type කරලා ඉවරලා ඔයාලට පුළුවන් send කරන්න. send කරාට පස්සේ ඔයාලට මෙතන message එකක් බලා ගන්න පුළුවන් offline mail bill send later කියලා. ඉතින් ඒ send කරපු එක ඔයාගේ outbox එකට තමයි යන්නේ. හරි. දැන් මගේ මේනකොට මම internet connection එක ආපහු enable කරගන්නවා. මේ internet connection එක ආවා. දැන් ඔයාලට පේනවා මෙතන internet access එක තියෙනවා. මම මේක ආපහු close කරලා ගන්නම්. මම ආපහු email එකට යන්න. දැන් ආපහු email එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතන outbox එකේ තිබිච්ච එක send කරපු එක ඒක sending වලට ගිහිල්ලා තියෙනවා. ඉතින් පේනවනේ ඉන්ටර්නෙට් එක ආපු ගමන් ටක් ගාලා sync වෙලා ඔයාගේ email එක යනවා. හරි. දැන් ඔයගොල්ලෝ දන්නවා කොහොමද Gmail offline පාවිච්චි කරන්නේ ඒ වගේම වැඩ කරන්නේ කොහොමද කියලා. idea එකක් ඇති කියලා මම හිතනවා. ඉතින් වීඩියෝ එක ගොඩක් දුරට ඔයගොල්ලන්ට වැදගත් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like කරන්න, comment කරන්න, share කරන්න. ඔයාලට මොන හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා comment කරන්න. අනිවාර්යෙන් මම ඒකට reply එකක් දෙනවා. ඉතින් කලින් කිව්වා වගේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. කැමති නම් channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.